ට්‍රෙන්ඩින් ලංකා ජේම් channel එකට එහෙමත් නැත්නම් මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් ඔන්න අදත් මම අරගෙන ආව යාළුවනේ කොහොමද අපි හදන වීඩියෝ එකකට, ඒ කියන්නේ අපි YouTube එකට අප්ලෝඩ් කරන වීඩියෝ එකට අපි කොහොමද ඉන්ට්‍රෝ ට්‍රේලර් එකක් හදාගන්නේ. හරි. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. මේක කරන්න ඇත්තටම අපිට ඉතාම ලේසි මොබයිල් ෆෝන් එකෙන් කරන්න පුළුවන්. දැන් ඇත්තටම කම්පියුටර් එකකින් අපි කරනවා නම් අපිට ගොඩාක් software තියෙනවා. එහෙම නෙමෙයි අපිට මේ වැඩේ මොබයිල් ෆෝන් එකනොත් කරන්න පුළුවන්. හරි. මම ඉස්සෙල්ලාම මගේ ෆෝන් එකේ මම data on කරගන්නවා. on කරගෙන මෙතන Google එකේ තියෙන my Play Store එකට යනවා. හරි. මෙතන search bar එකේ search කරනවා මම intro maker. sorry. intro maker. හරි. මෙන්න මේ විදිහට අපිට ගොඩක් apps එනවා. නමුත් මම තෝරගන්නේ intro maker for YouTube කියන app එක. මේ විදිහට open කරගන්නවා. හරි. install කරලා තියෙන නිසායි මට මෙහෙම පෙන්වන්නේ. එහෙමත් නැත්නම් මේ app එක අලුතෙන් install කරගන්න කෙනෙකුට මෙතෙන්ට ආවට පස්සේ පෙන්වන්නේ මෙතන open කියන බටන් එක ළඟින් install කියන බටන් එකක්. එයාට පුළුවන් ඒ install කියන බටන් එක ක්ලික් කරලා මේ විදිහට ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ මෙතන ඕපන් කියන බටන් එක මම ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට මේ ඇප් එක ඕපන් වෙන්නේ. හරි. අපි බලමු කොහොමද වීඩියෝ එකක් හදන්නේ කියලා. මම ඔයාලා ගේම්ස්, ඒ කියන්නේ ගේම් කැටගරි එකෙන් YouTube එකට වීඩියෝස් අප්ලෝඩ් කරන කෙනෙක් නම් මම තෝරගන්නවා මෙන්න මේ වගේ වීඩියෝ එකක්. ඔයාලට 1080p resolution තියෙන වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්න පුළුවන්, ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වෙන්නේ ඔයා මේකේ pro version එක මිලදී ගත්තොත් විතරයි. හරි. මෙන්න මේ විදිහට තමයි අපිට මේ වීඩියෝ එක පෙන්වන්නේ. අපිට sound මොකුත් නැහැ. subtitle කියලා එකක් පෙන්නනවා. sounds මොකුත් නැහැ. හරි. අපිට sound දාගන්නෙත් හරි. මම මෙහෙම කියන්නම්. ඊළඟට අපිට කරන්න පුළුවන් මෙතන subtitle කියන තැන. හරි. මම මෙන්න මෙහෙම subtitle එකක් දෙන්නම්. entertainment production. හරි. මේ විදිහට මම ටික් එකක් දාන්න. මෙතනින් අපිට කැමති layout එකක්, data layout එකක් අපි කැමති එකක් තෝරගන්න පුළුවන්. මේ විදිහට හරි. මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය නම් ඒක ඩිසයින් එකක් වෙනස් කරගන්න පුළුවන්. කුරුල කුපඩි කරගන්න පුළුවන්. මේ විදිහට 3D කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපිට පුළුවන් ඕන මේ entertainment production කියන එකට animation එකක් දෙන්න. මෙන්න මේ විදිහට. ඒකේ අපිට ඕන නම් spread එක low කරගන්න පුළුවන්, fast කරගන්න පුළුවන්. මේකට දෙනවා මෙන්න මේ animation එක. හරි. done. ඊට පස්සේ මේ title කියන එක ක්ලික් කරාට පස්සේ තමයි අපිට මේ මැදින් තියෙන text layout එක type කරන්න පුළුවන්. මම මෙතෙන්ට type කරනවා trending. මගේ channel එකේ නම ලංකා JM. හරි. right එක ක්ලික් කරනවා. මේ විදිහට adjust කරගෙන මම කැමති layout එකක් මෙතනින් දාගන්න. හරි. අපි දැනට මෙන්න මේ layout එක දාගමු. ඊට පස්සේ design එකක්
මේ විදිහට 3D කරගෙන ඇනිමේෂන් එකක් මම ඒකටත් දානවා. මෙන්න මේ ඇනිමේෂන් එක stay free. දැන් අපි ප්ලේ කරලා බලමු. හරි අන්න ඒ විදිහටයි එන්නේ. දැන් මම මෙතනට මියුසික් එකක් ඇඩ් කරනවා. මෙතන තියෙනවා ඔයාලට බලන්න පුළුවන් මියුසික්. හරි මම මේ මියුසික් එක ඇඩ් කරගන්නම්. ඔයාලා කැමති මියුසික් එකක් මෙතෙන්ට ඇඩ් කරන්න පුළුවන්. හරි දැන් මම ප්ලේ කරලා බලනවා. හරි ස්ටිකර් එකක් වුණත් ඔයාලට මෙතෙන්ට ඇඩ් කරගන්න පුළුවන්. මෙන්න මේ ස්ටිකර් එක YouTube කියන ස්ටිකර් එක මම ඇඩ් කරගන්නවා මගේ වීඩියෝ එකේ වම් පැත්තේ පහළ කෙළවරට. හරි දැන් අපි බලමු මේක එක්ස්පෝර්ට් කරලා. සෑහෙන ඉක්මනින් මේ ඇප් එකේ අපිට අපි හදන ඉන්ට්‍රෝ ට්‍රේලර් වීඩියෝ එක සෑහෙන ඉක්මනින් අපිට එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතනින්ම අපිට අවශ්‍ය නම් මේ ඇප් එකේ ඕන තැනකට ෂෙයා කරන්න පුළුවන්. හරි දැන් අපේ වීඩියෝ එක ක්‍රියේට් වෙලා ඉවරයි. අපි බලමු අපි හදපු වීඩියෝ එක. ඔන්න ඕක තමයි යාළුවනේ අපි හදපු වීඩියෝ එක. හරි ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට අපිට අපි කැමති විදිහේ ඉන්ට්‍රෝ ට්‍රේලර් එකක් අපිට හදාගන්න පුළුවන්. හරි එහෙනම් ඉතින් මම යන්න ඉලහත් වෙන්නේ. මම ගිහින් එන්නම්. මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න සහ මගේ videos වල තියෙන අඩුපාඩු තව improve වෙන්න තියෙන දේවල් පහළ comment section එකෙන් comment කරන් යන්නත් අමතක කරන්න එපා. බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක